Labuan kerabat kita naik otos free, ekor itu lain orang boleh. Hamadan nama, ada api katakan hamadan ni produk khusus wahana, kena wahana dek gamam orang boleh dekiden hati mewahana produk special wahana. Kela, terma meke langka, balagan adu mewahana. Kodak itu produk special wahana, wahana kena katakan nak kodak dewal tienn api video kita gilam balamu mewahana mana dek katakan tienn kela meka FJ Cruiser terma ada api katakan hamadan. Oh, itu nama api orang orang yang tiada supercar, itu bahasa budget car, ini bagaimana orang Lanka itu ekak kitarat tiada wahana yang lain tiada bahasa Lanka ini kipe kitarat balagan tiada wahana api yang lain tiada orang itu katakan ini mewahana tiada bagaimana khususnya wahana kerana Lanka itu kipe kitarat tiada wahana tamai kategori kerana mewahana tiada tiada kerana Lanka itu godak adu yang balagan tiada wahana godak dewal tiada mewahana kerana katakan ini belu belu orang orang penat ini godak penas wahana kerana api tanggal video kerana yang kita katakan belu mereka orang kita kira. Otos free yang api ogolan deh off road vehicles gana gorak kerela dina. Ogolan mata kerja ini hamai gana katakara, itu bahasa Jeep Wrangler gana katakara. Mesti ini, itu yang ada api katakan ni mewahannya gana nevei. Tawat off road pawai cikaran deh pulang superi wahannya gana. Api cutak wahannya gawat gihilam balu muka dua wahannya kira. Ada api katakan ni FJ Cruise kena wahannya gana. Ogolo gorak mewahannya dekala netu aja langka api. Lanka ini gudak adu yang balagan itu tiada wahana ektemai mewahane. Api ogolon itu kenal tiada Lanka ini ekak pitarak balagan itu tiada wahana. Itu pasal Lanka ini kipe aktina gudak adu yang balagan itu tiada wahana. Bagi dewal gudak ke ogolon itu piaranga bela tiada. Api hamelah mau try keran ni bagi vehicle ogolon terangnya ni. Hebat manusia di kalau ogolon bisar dana kan? Ada api kenal tiada net ini bagi vehicle lekak tuai meka gudak adu Lanka ini bawa cerita Lanka ini balagan gudak adu. Namun meka superi vehicle lekak off road bawa cerita non. FJ Cruiser kita kan ni off road, betulak pawai cikaran pulang wahana. Kita ni hari itu mau golong teri, api mereka itu lagi nak katakan. Kita gorak luxury vehicle lah kat terma. Itu lagi nih option mereka. Mereka agen mau katakan di mereka on road, off road, dekat apa pawai cikaran pulang superi vehicle lekak. Mereka mainly compete kan hadalah teri ni api kaling kira hamai. Kita golong tu hamai ke review kita perangai lah tiba hamai kat tekat terma. Mereka belu belu mata golong istilah ini penat produk hamal luke ke evagi mana Range Rover kat iat produk mereka villa teri. Itu a wahana tekat compete kan hadapu superi vehicle lekak terma me wahana. Dedas haiya indra tamai FJ Cruiser ke Toyota company ke introduce kala dene. Meka dedas tuna aurudde North American International Motor Show ke di concept vehicle leka kudia te introduce kala dena. Ira pas dedas haiya indang me vehicle leka market te kreno. Api kata kerumuh FJ Cruiser ke, gana wisata mulai dengan padang kamu front ke, hamba wahana ke muka ke. Front appearance ke, api kata kerumah mereka design ke, gana tama mulim api kata kerana gudak klasen penumak tiennya, gudak honda rugged penumak rugged look ke, kami vehicle ke, dia lah mereka design ke. Okelah, ada penuh hati mereka belu belmatan mah, mereka pertama mereka terma off road dulu gudak suit na, gudak loko vehicle ke, SUV ke, kudir tama mereka introduce ke, dia lah tiennya. Gudak klasen apa shell lekatina, mama dekka, entahmu api Lanka itu ham balagan, neh, dedas visi ke facelift ke Range Rover, hamai ke dedas visi ke facelift ke tawe, mana meja ke design lekatna belu belu mana produk ke meja penuh api ta, klasen designs gudak tina balagan, shell lek meja klasen design lekatina golan balagan puluang, mana meja dira meja silver khalikeng dila tina, namu ta meja chrome nevei, meja metal lekak nevei, meja silver khalikeng dila tina gudak klasen design lekak. Eh, tekak mak ayam tu bonat tekak udah tak cuta kena mana metana tu design ni kag special ikian none mar lasan design ni kag deal tu na, kami hamek kag mana design ni kag kita rak nwe meke aerodynamically godak develop kala tu na, hamas shape kag mana. Ini nama tu off road pawai cikarana kota me godak tu na shapes godak wati nama tu off road pawai cikarana di awas share video tu na, hamas design ni kag me kerla tu ni. Api nama meke front bumper ke depan tu mana me video balagan pulang water breaker sahul tu na, meke godak kala kota off road pawai cikarana vehicle lekak watu re anak kota meke godak wati na, api godak try kerana golan ada video kag dana meka off road di mana kag mau tapi dana meka off road pedal awal golan ada penan video kag naya terma api drive kag penan nang test drive gila penan nang aniwar mewahane hebat api meka off road pawai cikal penan video kag naya mewelah ikhnan api video kag dana pada balanda mana wagi ada kelok golan ada right itu asy api bumper ke center ke meka loko berak loko permainan misalnya bumper kag tiada meka atau meka bonat tekat me shell tekat ada gudak kisar ada gila dina golan penan api gudak udin penan mereka na
මෙන්න මේ විදිහට තමයි ඒක දීලා තියෙන ගොඩක් ලස්සන ලස්සන විතරක් නෙවෙයි මේකේ මේ රගඩ් ලුක් එක ඒ වගේම මේකේ හැඩි දැඩි බව මේ හැම එකක්ම හොඳට දීලා තියෙනවා මේක ඩිසයින් එකේදී පහලට පොඩ්ඩක් ආපුවාම මෙන්න මෙතන තියෙනවා මේ විදිහට ගොඩක් හොඳ approach angle එකක් තියෙනවා ගොඩක් උසයි ඉතින් SUV එකක් off-road පාවිච්චි කරනකොට අනිවාර්යයෙන් මේක උස ගොඩක් තියෙනවා නම් තමයි ගොඩක් වටින්නේ අපිට ඕන තරම් යන්න පුළුවන් ගොඩක් යට යට වදින්න නැතුව ඒ නිසා ගොඩක් උස වාහනයක් approach angle එක මෙන්න මේක ගොඩක් හොඳට දීලා තියෙනවා පහල දීලා තියෙනවා මෙතන ඔයගොල්ලන්ට පේන ඇති grill එකක් bumper එකේ ඒකත් අර මේ mesh එකක් විදිහට තමයි දීලා තියෙන්නේ plastic කොටසක් තමයි තියෙන්නේ නමුත් mesh එකක් විදිහට ඒක දීලා තියෙනවා metal කොටසක් තියෙනවා පහල guard එකක් විදිහට මෙන්න මේ ටිකට දාලා ඔයගොල්ලන්ට පේන ඇති චුට්ටක් යටින් බලමු එක පුළුවන් යටින් බලන්න right ඔන්න විදිහට තමයි ඒක බලා ගන්න තියෙන්නේ අපි කතා කරන්න අමතක කරා headlights ගැන headlamps ගැන පොඩ්ඩක් කතා කරමු headlamp design එක ගත්තාමත් මේ vehicle එකට unique වෙච්ච design එකක් තමයි මේකේ දාලා තියෙන්නේ අපි දාපු videos වල ඔයගොල්ලන්ට අපි දාපු කලින් දාලා තියෙන cuts වල ඔයගොල්ලන්ට පේන්නේ නැති දකින්නේ නැති මේ කොහොමද මේ ටික function වෙන්නේ කොහොමද මේ වැඩ කරන්නේ මේ lights කොහොමද පත්තු වෙන්නේ කියලා ගොඩක් ලස්සනයි unique design එකක් මේ විදිහට බලා ගන්න පුළුවන් ප්‍රමාණයෙන් ගොඩක් ලොකු නැහැ ගොඩක් මේකේ සාමාන්‍යයෙන් වාහනයට සාපේක්ෂව ගොඩක් ලොකු light එකක් නෙවෙයි headlight එකක් නෙවෙයි තියෙන්නේ නමුත් ගොඩක් powerful LED projector headlight එකක් තමයි මේකට පාවිච්චි කරලා තියෙන්නේ turning light එක දිලා තියෙනවා මෙන්න මේ විදිහට side එකේ ගොඩක් ලස්සනයි එක design එකත් ඊට අමතරව chrome stripes කීපයක් දීලා තියෙනවා මේක design එකක් විදිහට ගොඩක් ලස්සනයි එකත් ඊට පස්සේ මේ විදිහට black color plastic එකකින් තමයි finish වෙන්නේ මේක edge එක මේකේ bonnet එක ටිකක් දිගයි මේ area එක අපි engine room එක open කරලා බලමු මොනවාගේ දිලා තව පොඩ්ඩකින් third mirror එකක් දීලා තියෙනවා මෙන්න මෙතෙන්ට third mirror එකක් ගොඩක් වෙලාවට වටිනවා off road vehicle එකක් විදිහට පාවිච්චි කරද්දී මේ පහල ටික පහල area එක බලා ගන්න පුළුවන් ගොඩක් ලේසියෙන් මේ ගොඩක් වටිනවා තව තියෙනවා ස්පෙෂල් දෙයක් ඔයගොල්ලන්ට කියනවනේ මේ vehicle එක දැක්ක ගමන් ඔයගොල්ලන්ට සමහර විට ඒක notice වෙන්න ඇති මේකේ තියෙනවා මෙන්න මේ විදිහට wipers තුනක් කියලා සාමාන්‍ය vehicle එකක off road vehicle එකක් උනත් තියෙන wipers දෙකක් තමයි පාවිච්චි කරලා තියෙන්නේ නමුත් මේකේ wipers තුනක් තියෙනවා ඉතින් ගොඩක් ලේසියෙන් අපිට off road පාවිච්චි කරනකොට මේකේ mud මොනහරි තියෙනවා නම් මෙතන washers තියෙනවා ඒක නිසා ගොඩක් ඉක්මනට මේ vision එක හදාගන්න මේ ටික windscreen එක clean කරගන්න පුළුවන් මේ විදිහට තුනක් මේකට පාවිච්චි කරලා තියෙනවා ඇත්තටම අපි ගොඩක් වෙලාවට හරි අඩුවෙන් තමයි මේ වගේ wipers තුනක් වෙන vehicles අපිට බලාගන්න හම්බෙන්නේ ඊට පස්සේ කියනවා තව දෙයක් තමයි දැන් මේක අපි කිව්වා off road vehicle එකක් විදිහට තමයි පාවිච්චි කරන්නේ ඊට අමතරව මේක ගොඩක් rugged look එකක් තියෙන විදිහට තමයි design කරලා තියෙන්නේ පොඩක් military ගතියකුත් පේන දැන් hama එක ගැන අපි කතා කරද්දී ඕගොල්ලෝ කියලා තියෙනවා hama එක කියන්නේ America production එකක් ඒක military vehicle එකකින් ආපු වාහනයක් කියලා hama එක ඉතින් hama එකේ තිබ්බා මේ මම කියන්න යන දේ ඕගොල්ලන්ට පේන ඇති මෙතන මේ තියෙන angle එක windscreen එක angle එක ගොඩක් අඩු angle එකකට තියෙන L shape එකකට තමයි තියෙන්නේ අතර මේ විදිහට අතර මේ වගේ vehicles වල තමයි මේක මෙහෙම බලා ගන්න පුළුවන් වෙන්නේ මේක ගොඩක් පළලින් වැඩි එකකුත් නෙවෙයි පළල ගොඩක් අඩුයි සාමාන්‍ය කාර් එකක නෙවෙයි නැත්නම් සාමාන්‍ය SUV එකකට වඩා පළලින් අඩුයි මෙන්න මේ වගේ L shape එකක් වගේ තියෙන design එකක් තමයි මේක බලා ගන්න පුළුවන් වෙන්නේ ඊට අමතරව මෙන්න මෙතන D4 එකකුත් බලා ගන්න පුළුවන් මේක heat කරන්න මෙන්න මේ වගේ option එකකුත් මේකට දීලා තියෙනවා ගොඩක් powerful fog lamps දෙකක් කියලා දෙනවා පහලින් මෙන්න මේ විදිහට මෙතන මේ LED stripe එකකුත් තියෙනවා ඊට අමතරව front එකේ ඔන ඔයගේ දේවල් තමයි අපිට බලා ගන්න පුළුවන් especially මේක අපිට කියන්න බැරුණා එන්ටර් එක මෙතෙන්ට ඇවිල්ලා තියෙනවා මේකේ right ආ ඊට පස්සේ අපි යනවා මේකේ side view එක මොනවාගේද කියලා බලන්න side එකෙන් කොහොමද මේක පේන්නේ කියලා බලන්න මේකේ dimensions ගැන කතා කරනවා නම් length එක mm 4670ක් තියෙනවා ඊට පස්සේ මේකේ පළල මේක width එක 1895ක් තියෙනවා mm මේකේ උස mm 1830ක් තියෙනවා ඉතින් ඕගොල්ලන්ට පේන ඇති මම මෙතන හිටගත්තාම මටත් තරහා ගොඩක් උසයි vehicle එක side view එක ගත්තාමත් එකපාරට මතක් වෙන අපිට hama එක especially මේක side mirror එක පොඩ්ඩක් ළඟට ඇවිල්ලා බලමු side mirror එක මේ වගේ ටිකක් ලොකු square shape side mirror එකක් තමයි පේන්නේ side mirror එක මේ විදිහට පේනවා side mirror එකේ winged mirror options මොනවත් ඇවිල්ලා නැහැ මේ විදිහට ටිකක් ලොකු side mirror එකක් තියෙන මේක shape එක සහ size එක ගොඩක් කලාවට මේ පැත්තේ යනනේ vehicle එකට match වෙන විදිහට suit වෙන විදිහට design කරලා තියෙනවා fender එකේ තියෙනවා turning light එකක් මෙතන අපි නා wheel එක ගාවට alloy wheel එකක් තියෙනවා ගොඩක් ලස්සන alloy wheel එකක් Toyota branded alloy wheel එකක් මේක 20 inch size alloy wheel එකක් තමයි මේක තියෙන්නේ disc brakes පාවිච්චි කරලා තියෙනවා front rear දෙකටම මේකේ ground clearance එක අඟල් 9.6ක් එහෙම නැත්නම් සෙන්ටිමීටර් 24ක් තියෙනවා ගොඩක් උසින් වැඩි වාහනයක් වාහනේ ගොඩක් උස වුණාම අනිවාර්යයෙන්ම අපිට පොඩ්ඩක් ඒකට නගින්න ටිකක් අමාරුයි නිකම්ම ඒ නිසා මේකට foot step එකක් අනිවාර්යයෙන්ම ඕනේ මෙන්න මේ දිහේ ගොඩක් heavy use කරන්න පුළුවන් foot step එකක් දීලා තියෙනවා පහලින්ම ඊට පස්සේ side එකේ
ඔයගොල්ලෝ මතකද හැම එකේ හැම කියලා තිබ්බා මේ සයිඩ් එකේ ටිකක් ලොකුවට මෙන්ෂන් කරලා මේකෙත් මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන් මෙතන පොඩි ක්ලැඩින් එකක් තියෙනවා මේක ලාස්ටික් හැබැයි සිල්වර් කලයකින් දීලා තින්නේ මෙන්න මෙතන ගොඩක් ලොකුවට FJ Cruiser කියලා මෙන්ෂන් කරලා තියෙනවා ඩෝ හෑන්ඩල් එක ගැන කතා කරනකොට අපිට මතක් වෙන්නේ හැම එක එහෙම නැත්නම් ජීප් එකෙත් මේ විදිහ තමයි තිබ්බේ අපිට ඔව් අතරම ජීප් එකෙත් ටිකක් ලොකුවට තිබ්බේ මේක ගොඩක් ලොකුයි එහෙම තියෙන්න ඕන අනිවාර්ය මේ ඩෝ එකත් ගොඩක් ලොකුයි ඉතින් ලොකුවට තමයි මේක දීලා තින්නේ මේ හෑන්ඩල් එකත් ගොඩක් ලොකු මෙන්න මේ විදිහ ලොකු හෑන්ඩල් එකක් දීලා තිනවා මෙතන තියෙනවා කී හෝල් එකකුත් ඒකෙම අපි යනවා මේකේ රියර් view එක මොනවා වගේද කියලා බලන්න ඔන ඔය විදිහට තමයි මේක පිටිපස්සෙන් නම් බලපුවාම පේන්නේ රියර් view එකත් රියර් view එකේ design එකත් ගොඩක් ලස්සනයි රියර් design එක මෙන්න මේ වගේ පේනවා අපි ළඟට ගිහලා බලමු මොනවා වගේද කියලා මේක ඔයගොල්ලෝ පේනවා ගොඩක් ලොකුවට මේක spare wheel එක තියෙනවා මෙන්න මේ විදිහට මේක actual size wheel එකක්ම තමයි spare wheel එක විදිහට එන්නේ FJ Cruiser කියලා මෙතනත් mention කරලා තියෙනවා මේක plastic cover එකකින් මේ විදිහට cover එකකින් cover වෙලා තමයි එන්නේ අපි උඩින් දැන් කතා කරමු මෙතන තියෙනවා brake light එකක් top mount brake light එකක් මෙන්න මේ විදිහට ඊට පස්සේ මේ කොටස gloss plastic වලින් තමයි finish කරලා තියෙන්නේ මෙතන තියෙනවා washer එක wipe එකක් අයින දෙනවා පිටිපස්සට wipe පිටිපස්සේ තියෙන rear wipe එකක් තමයි තියෙන්නේ මෙන්න මේ විදිහට මේකේ rear door එක මෙතනින් මේ විදිහට open කරන්න පුළුවන් normally සාමාන්‍ය අපි මේ වගේ vehicle එක rear door එක open කරන විදිහටම FJ Cruiser කියලා මෙතන mention කරලා තියෙනවා ඊට පස්සේ ඊට අමතරව තව special දෙයක් තියෙනවා මේකේ මේ හැච් එක නැත්නම් මේ රිය වින්ඩ්ෂීල්ඩ් එක කියලා තමයි කියන්න වෙන්නේ. එහෙම නැත්නම් මේකට අපිට මේ කොටස වෙනම ඕපන් කරගන්න පුළුවන්. මේ ඩෝ එක ඕපන් කරගන්න නැතුව අපිට මේ කොටස විතරක් අවශ්‍ය නම් ඕපන් කරගන්න පුළුවන්. ඒක කරන්න තියෙන්නේ මේ කී එක පාවිච්චි කරලා මෙන්න මේ විදිහට මේක රිලීස් වෙන්නේ. මෙහෙම රයිට් ඊට පස්සේ රිලීස් කරනවා මේක. රයිට්. ඊපස්සේ මේ විදිහට මේක ඕපන් කරගන්න පුළුවන්. ගොඩක් ලේසි එක දැන් අපිට මේ සම්පූර්ණ ඩෝ එකම ඕපන් කරගන්න නැතුව මේ පිටිපස්ස මේ කොටස ඇක්සස් කරන්න මොන හරි දෙයක් දාගන්න ගන්න අවශ්‍ය නම් මේ විදිහට මේක ඕපන් කරගන්න මේක විතරක් ඕපන් කරගන්න පුළුවන් ඒ ඔප්ෂන් එකක් දීලා තිනවා ඩිෆෝකස් තියනවා මේකේ මෙහෙම මම පෙන්වන්නම් මෙන්න මේ විදිහට ඩිෆෝකස් මේකෙත් තියලා තිනවා මේක ෂොක්ස් දෙකකින් තමයි මේ විදිහට සෙට් කරලා තියෙන්නේ ඊට පස්සේ මේක වහගන්න අපිට මේ විදිහට සාමාන්‍ය විදිහට පල්ලෙට දාපුවා ඒක ලොක් වෙනවා right ඊට පස්සේ අපි චුටක් හරි මේක ඔක්කොම කතා කරා ඕපන් කරන්න කලින් අපිට මේ ටේ ලයිට් එක ගැන කතා කරන්න ඕනේ මේකේ ඩිසයින් එක ගත්තාම ටේ ලයිට් එක ඔයගොල්ලෝ පේනවා තියෙන්නේ මේක පොඩක් බොඩි එකෙන් එළියට ඇවිල්ලා තියෙනවා මෙන්න මේ විදිහට මේ කොටස ඔයගොල්ලෝ පේනවා තියෙන්නේ මේ ට්‍රාන්ස්පරන්ට් කොටසක් තියෙනවා මේක බොඩි එකෙන් ගොඩක් එළිය තියෙන්නේ ඉතින් මේක ඇත්තටම සමහර වෙලාවට මේක disadvantage එකක් වෙන්න පුළුවන් මොකද ඕෆ් රෝඩ් vehicle එකක් විතර පාවිච්චි කරනකොට වදින්න පුළුවන් ඉඩකඩ වැඩි පොඩ්ඩක් ඉතින් නමුත් මේක තව දෙයක් තියෙනවා අපි දැකපු ඔයගොල්ලෝ මතකද KU100 එක අපි කරපුවා හැබැයි KU100 එක මේ වහනේ ලඟින්වත් තියන්න බෑ මේක ඊටලා high end super vehicle එකක් මෙන්න මේ වගේ design එකක් ගත්තාම මෙන්න මේ වගේ දෙයක් KU100 එකේ තිබ්බ ඇතුළ මේ වගේ ටිකක් ඉඩ තියෙන transparent කොටසක් එකෙත් තියලා තිබ්බ design එක විතරක් ගත්තාම මේකේ reverse camera එකක් ඇවිල්ලා තියෙනවා මෙන්න මෙතෙන්ට ඊට පස්සේ මේ තව lights දෙකක් තියෙනවා bump එකේ අපිට කලින් පෙන්වන්න බෑ මෙන්න මෙතන මේ මේක අර නම්බර් ප්ලේට් එකේ ලයිට්ස් දෙක මේ දෙපැත්තට ඇවිල්ලා තියෙනවා ඇතුලේ තියෙන එක මේ වගේ මෙතන ටොයෝටා කියලා මෙන්ෂන් කරලා තිනවා ටොයෝටා ලෝගෙකුත් තියෙනවා දැන් ගොඩක් කඩ ටොයෝටා වාහන වල ටොයෝටා කියලා මෙන්ෂන් කරනවා මේ පිටිපස්සේ අපි ලෝගෙ එක බලාගෙන නැහැනේ පිටිපස්සේ නමුත් මේකේ පිටිපස්සේ ටොයෝටා ලෝගෙ එකක් මේ විදිහට දෙනවා ෆ්‍රන්ට් එකේ ටොයෝටා ලෝගෙ එක ලොකුවට නැති නිසා පිටිපස්සට එක ආවිච්චි කරලා දෙනවා මෙන්න මේ විදිහට අපි චුට්ටක් මේකේ බූට් එක ඕපන් කරලා බලමු මොන වගේද කියලා චුට්ටක් ඇතුළ right ඩා කුරු නැහැ වගේ අතර හරි දැන් අපි කියවනේ මේක hard plastic වලින් කරලා තින්නේ කියලා මේක ඇත්තටම ගොඩක් hard plastic වලින් කරලා තින්නේ ගොඩක් අර heavy දෙයක් දාගන්න පුළුවන් යන්නේ නැත්නම් heavy දෙයක් අපිට ඉඳ ගන්නවත් පුළුවන් මෙතන මම නැච්චර බර නැහැ හැබැයි මට වඩා ලොකු කෙනෙකුටත් ඉඳ ගන්න පුළුවන් බර දෙයක්වත් තියා ගන්න පුළුවන් මෙතන ඒ වගේ තමයි මේක design කරලා තින්නේ ඊට පස්සේ මේකේ දැනට තියෙන මේක ඔරිජිනල් ආපු වෙල්වට් කාපට් එකක් තියෙනවා මෙන්න මේ විදිහට බැලුවොත් මෙතන අපි මේ සර්ෆේස් එක බැලුවොත් මෙතනත් hard plastic වලින් කරපු සර්ෆේස් එකක් තමයි මේ විදිහට බලා ගන්න පුළුවන් වෙන්නේ ඊට පස්සේ ඕගලොන්ට පේනවා ඇති දැන් මේකේ අනිත් හැම වාහනයකම වගේ පුළුවන් 60-40 මේ සීට්ස් රියර් සීට්ස් එක ෆෝල්ඩ් කරලා මෙතන කැපැසිටි එක වැඩි කරගන්න එහෙම කැපැසිටි එක වැඩි කරගත්තට පස්සෙත් ඕගලොන්ට පුළුවන් බලා ගන්න මෙන්න මෙතන තියෙනවා මේ වගේම ටෙක්ස්චර් එකක් ඊට පස්සේ මේ සර්ෆේස් එක මේ වගේම hard plastic වලින් කරපු සර්ෆේස් එකක් තමයි තියෙන්නේ මේක මේ රළු දෙයක් දාගන්න කිසි ප්‍රශ්නයක් නැතුව දාගන්න පුළුවන් අපි කියන්නේ මේක ඕෆ් රෝඩ් වලට ගොඩක් ඩිසයින් කරපු වාහනයක් කියලා ඒ නිසා ඕෆ් රෝඩ් පාවිච්චි කරනකොට ගොඩක් රළු දෙයක් බර දෙයක් දාගන්න ඕන තරම් කැම්පින් යනකොට අවශ්‍ය දේවල් දාගන්න ඕන දේවල් දාගන්න පුළුවන් ඩැමේජ් එකක් වෙන්නේ නැති වෙන විදිහට තමයි මේක මේ වගේ hard plastic වලින් මේක කරලා තියෙන්නේ ඊට පස්සේ අපි යනවා අතුරට තව මොනවද තියෙන්නේ කියලා බලන්න මෙතන තියෙනවා වරේ
මෙතන තමයි මේකේ ටූල් කිට් එක තියෙන්නේ සහ ජැක් එක තියෙනවා. ඒ වගේම එකක් තියෙනවා මෙහා පැත්තේ. ඒකේ මොනවද තියෙන්නේ බලමු. මෙතන උඩ තියෙනවා ස්ටෝරේජ් ඒරියා එකක්. මෙතනත් මොනවා හරි දාගන්න වගේ තමයි ඩිසයින් කරලා තියෙන්නේ. මෙතනත් ස්ටෝරේජ් ඒරියා එකක් තියෙනවා, පොඩි කම්පාර්ට්මන්ට් එකක්. හැබැයි මොනවා හරි දාගන්න පුළුවන්. ඔයගේ දේවල් තමයි පිටිපස්සේ මේ කොටස ගැන කතා කරනකොට අපිට ඊට අමතරව මෙතන ලයිට් එකක් දීලා තියෙනවා ඕගොල්ලන්ට. පේනවාද මේක LED ගොඩක් ලස්සනයි ලයිට් එක. හොඳ ලොකු එලියක් තියෙනවා මේ වෙලාවට අපිට පේන්නේ නැහැ. නමුත් මෙහෙම ලයිට් එකක් මෙතන දීලා තියෙනවා. රයිට් ඊට පස්සේ ස්පීකර්ස් තියෙනවා. ඒ වගේ දේවල් අපි කතා කරමු. ඉන්ටීරියර් ගැන මේක කතා කරද්දි මොනවා වගේද කියලා. රයිට්. රිය වීව් එක ගැන කතා කරද්දි ඔයගේ දේවල් තමයි අපිට මේ වාහනේ කතා කරන්න තියෙන්නේ. දැන් බලමු අපි මේකේ ෆ්‍රන්ට් එකේ එන්ජින් රූම් එක පොඩ්ඩක් ඕපන් කරලා එන්ජින් එක මොනවාගේද කියලා. මේකේ එන්ජින් රූම් එක ඕපන් කරාම මෙන්න මේක තමයි බලාගන්න තියෙන්නේ. ඕගොල්ලන්ට පේනවාද ගොඩක් ලොකු එන්ජින් රූම් එකක් තියෙනවා. මේ වාහනේ ගොඩක් ප්‍රමාණයෙන් විශාලයි. එන්ජින් රූම් එක ගොඩක් ලොකු වුණාට එන්ජින් රූම් එක ගොඩක් ඉඩ තියෙනවා. ගොඩක් කම්පැක්ට් නැහැ. වාහනේ ගොඩක් ලොකු නිසා එන්ජින් රූම් එකේ මෙන්න මේ වගේ ගොඩක් ළඟට ඇවිල්ලා පෙන්වන්න. මේ දෙනා බලාගන්න පුළුවන්න්නේ මේක 4 liter එන්ජින් එකක් තියෙන. මේක 4 liter එන්ජින් එකක් පාවිච්චි කරලා තියෙනවා. ගොඩක් ලොකු එන්ජින් එකක්. මේකේ හෝස් පවර් 260ක් ප්‍රොඩියුස් කරනවා. 260ක් කියන ගොඩක් ලොකු පවර් එකක්. හෝස් පවර් 260ක් ප්‍රොඩියුස් කරනවා. හැබැයි ඕෆ් රෝඩ් වෙහිකල් එකක් විතර පාවිච්චි කරනකොට මේකේ ටෝක් එක ගොඩක් වැඩනවා. හොඳ ටෝක් එකක් තියෙන වාහන තමයි අනිවාර්යයෙන්ම අපි පාවිච්චි කරන්නේ ගොඩක් වෙලාවට ඕෆ් රෝඩ් වෙහිකල්ස් විදිහට. ඉතින් මේකේ ටෝක් එක ගත්තාම 367ක් තියෙනවා. නියුටන් මීටර් 367ක් කියන ගොඩක් හොඳ ටෝක් එකක්. ඉතින් ඒ වගේ ටෝක් එකක් මේක ප්‍රොඩියුස් කරන්න පුළුවන් එන්ජින් එකක් තියෙන්නේ. මේක 4 ලීටර් එන්ජින් එකක්, V6 එන්ජින් එකක් පාවිච්චි කරලා තියෙනවා. ඔයගොල්ලන්ට ළඟට ඇවිල්ලා පොඩ්ඩක් අයපාරක් බලමු. මේක කවර් කරලා තියෙනවා මෙන්න මේ විදිහට. ටොයටා ලෝගෝ එක තියෙනවා මෙතන. මේක මේ විදිහට තමයි එන්ජින් එක බලාගන්න පුළුවන් වෙන්නේ. මේක 1GR FE කියන එන්ජින් එක පාවිච්චි කරනවා, V6 එන්ජින් එක. ෆිල් ඉඩ් එක තියෙන මෙතන. ෆිල් ටැංක් එක ගැන කතා කරනවා නම් මේක ලීටර 72ක කැපැසිටි එකක් තියෙනවා. ෆිල් කන්සම්ෂන් එක ගැන අනිවාර්යයෙන්ම කියන්නේ මේ වාහනේ දැන් දැකපුවාම අපිට හිතනවා මේක ගොඩක් ෆිල් වැඩ කරන්නේ නැති, තෙල් ගොඩක් හොඳට කරන්නේ නැති වාහනයක් කියලා තමයි. එකපාරටම හිතන්නේ ගොඩක් ලොකු වාහනයක් නිසා. හැබැයි මේකේ ගොඩක් හොඳට තෙල් කරන වාහනයක්. සාමාන්‍යයෙන් ඕෆ් රෝඩ් වෙහිකල් වල එක බලනකොට මේ වාහනේ ගොඩක් හොඳට ෆිල් කරනවා. ලීටරට කිලෝමීටර් 9ක් විතර වගේ කරනවා මේකේ අවුට් ස්ටේෂන්. මේ මත හයිවේ සිටි එකේ නම් සාමාන්‍යයෙන් 7ක් 8ක් වගේ ප්‍රමාණයක් තමයි මේකේ කරන්නේ. ගොඩක් හොඳ සාමාන්‍ය SUV එකක්, මේ වගේ ඕෆ් රෝඩ් වෙහිකල් එකක්, මගේ හෙවි වෙහිකල් එකක් විදිහට ගොඩක් හොඳ ෆියල් කන්සම්ෂන් එකක් තියෙන වාහනයක්. හරි. වහමුනේ. මේක අර ඔයගලන්ට අපි ගොඩක් යුරෝප් කාස් වල පෙන්නවා වගේ ෂොක්ස් දෙකක් තමයි මේකේ තියෙන්නේ. මේ විදිහටයිලා මේක ගොඩක් බරයි අතරම. තනියෙන් උසන්න අපි කමාරුන් එක ෂොක්ස් දෙකක් මෙතන ඇවිල්ලා තියෙනවා. හරි මේක වහගන්න. රයිට්. හරි අපි එක්ස්ටීරියර් ගැන කතා කරා, එන්ජින් එක ගැන කතා කරා, ඇපියරන්ස් එක, ඩිසයින් එක, එලියෙන් පේන හැම දෙයක් ගැනම කතා කරා. ඊට පස්සේ දැන් තියෙන මේක ඉන්ටීරියර් ගැන කතා කරන්න. ටිකක් ගිහිල්ලා බලමු ඇතුළ මේකේ ඉන්ටීරියර් මොන වගේ දේවල් තියෙන්නේ කියලා. සයික තමයි අද අපි කතා කරන්නේ. දැන් ලෑස්ති වෙන්න අපි මේකේ ඉන්ටීරිය මොනවා වෙන්නේ කියලා බලන්න. ටිකක් අතුරට ගිහලා බලමු වාහනේ මොනවා වෙන්නේ තියෙන්නේ කියලා. ඩෝර් එක ඕපන් කරද්දී මට තේරුණා මුලින්ම මේක ගොඩක් බරයි. අපි දැකපු අපි කලින් රිවීව් කරපු හැම එකේ තිබ්බ විදිය මතක් වුණා එකපාරට. මේක ගොඩක් බරයි, මාතින් ගොඩක් වැඩි මේ ඩෝර් එක. හෙවි යූස් කරන්න හදපු වාහනයක් වගේ අපිට පේනවා. මේක ඩෝර් ස්ට්‍රිප් එක තියෙනවා. මෙන්න මේ දේ ඩෝර් ස්ට්‍රිප් එක තියෙනස ගොඩක් ලේසි අපි අතුරට නැග ගන්න. හරි මම අතුන් නැග්ගා. අපි ඩෝ එකෙන් පටන් ගන්නවා කතා කරන්න. ඩෝ එකේ ඩිසයින් එක ගැන කතා කරමු මුලින්ම. මෙන්න මේ වගේ බ්ලැක් ෆිනිෂ් එකක් තියෙන ඩෝ එකක් තමයි බලා ගන්න පුළුවන්. අර අපි එලියෙන් දැකපු අර හැන්ඩල් එක ගොඩක් මහතයි. ගොඩක් ලොකු හැන්ඩල් එකක් තිබ්බේ ඩෝ හැන්ඩල් එක. ඉතින් ඒ වගේම තමයි මේ ඇතුළේනේ ගොඩක් ලොකුයි. දැන් මේ ගැස්සත් එක බලද්දී ඔයාලා බලන්න ගොඩක් ලොකු හැන්ඩල් එකක් තමයි දීලා තියෙන්නේ. ලොක් කර ගන්න පුළුවන්. මේ ටික ග්ලොස් ප්ලාස්ටික් වලින් දීලා තියෙනවා. ගොඩක් ලස්සනයි ඒක. ඊට පස්සේ මෙතන හැන්ඩල් එකක් දීලා තියෙනවා. මෙන්න මේ දෙ ටිකක් හොඳ ග්‍රිප් එකක් එක්ක ලොකු හැන්ඩල් එකක් දීලා තියෙනවා. ඔයගොල්ලන්ට පේන ඇති මේක ඕෆ් රෝඩ් වෙහිකල් එකක් විදිහට පාවිච්චි කරනකොට මේ වගේ හැන්ඩල්ස් තියෙන එක ගොඩක් හොඳින් අල්ලගන්න, තදින් අල්ලගන්න තියෙන එක ගොඩක් වටිනවා. ඒ නිසා මේ වගේ හැන්ඩල් එකක් මෙතන තියෙනවා. මේ විදිහට ෂට කන්ට්‍රෝල්ස් ටික සාමාන්‍ය විදිහටම මෙතනට ඇවිල්ලා තියෙනවා. සෙන්ටර් ලොක් එක ටික ඇවිල්ලා තියෙනවා. ගොඩක් ලොකු වූෆ් එකක් තියෙනවා ඩෝ එකේ. මෙන්න මෙතන ගොඩක් ලොකුයි ඒක.
ගොඩක් ලොකු බුෆේ එකක් තියෙනවා. ඩෝබින් එකත් තරමක් ප්‍රමාණෙන් විශාල ඩෝබින් එකක් කියලා දෙනවා ඩෝ එකේ. ඔයගේ දේවල් තමයි තියෙන්නේ ඩෝ එක ගැන කතා කරද්දි. තව දෙයක් කියන්න ඕනේ දැන් මේ ෂට එක ගැන පොඩ්ඩක් අපි කතා කරමු. මේ ෂට එක මෙන්න මේ විදිහට අපිට බලා ගන්න පුළුවන් ඉන්නේ මේක සාමාන්‍යයෙන් SUV එකක එහෙම නැත්නම් කාර් එකකට වඩා ඔයගොල්ලන්ට මේ වාහනේ තියෙන සයිස් එකත් එක්ක ෂේප් එකත් එක්ක බලද්දි මේක ගොඩක් පොඩි උසින් අඩු එකක් තමයි අපිට බලා ගන්න තියෙන්නේ. ඔයගොල්ලෝ දැක්කා හැම එකෙත් මේ විදිහ තමයි තිබ්බේ. හැම එකේ මිලිටරි වෙහිකල් එකක් අර මිලිටරි පර්පස් ඒගොල්ලෝ ගොඩක් පොඩියට තමයි ඒක හදලා තින්නේ. ඒක පෙනුම ඒ විදිහට එන විදිහට මේකෙත් ඒ වගේ පෙනුමක් තියෙනවා ඔයගොල්ලන්ට පේන ඇති බැලු බලමටම මේක උසින් අඩු දිග මේ වගේ පොඩි උසින් අඩු එකක් තමයි තියෙන්නේ. මේ ෂට එක ගැන කතා කරනවා. ඒ වගේ දේවල් තියෙනවා. එතන පොඩ්ඩක් අපිට එක අනිවාර්යෙන් කියන්න ඕනේ විශේෂ කරලා. ඊට පස්සේ අපි යනවා අතුරට. අතුරේ මොන වගේ දේවල්ද තියෙන්නේ කියලා බලන්න. මෙන්න මෙතන මේ ෂේප් එක මම දැක්කා. සිල්ව ෆිනිෂ් එකක් තියෙන ප්ලාස්ටික්. මෙතන AC වෙන්ට් එකක් තියෙනවා. මේක පොඩක් වෙනස් විදිහයකක් තියෙන ඕගලන්ට. දැන් පේනවාද සාමාන්‍ය vehicle එක තියෙනවා වගේ නෙවෙයි. මේක වෙනස් විදිහෙම ඩිසයින් එකක් තමයි. මෙතන තමයි මේක ඕපන් සහ ක්ලෝස් කරගන්න තියෙන්නේ. ඒ ටික විදිහට බලා ගන්න පුළුවන්. ඊට පස්සේ අපි මෙතෙන්ට ආපුවා. මෙතන පුෂ් ස්ටාර්ට් තියෙනවා. ඊට පස්සේ මෙතනින් පුළුවන් මේකේ ඉන්ටීරියර් වල ලයිටින් අඩු වැඩි කරගන්න. ඊට පස්සේ මේක ඔයගොල්ලෝ දන්නවා මේ ෆොග් ලෑම්ප් එක. ඊට පස්සේ හෙඩ් ලයිට් එක ඇන්ගල් එක මිරර් කන්ට්‍රෝල් ටික කරගන්න පුළුවන් මෙතනින්. ඊට පස්සේ ෆියල් ලිඩ් එක ඕපන් කරගන්න තියෙනවා පහළම මෙන්න මෙතන ලිව එකක්. රයිට්. ඒ ටික සාමාන්‍යයෙන් ඒ විදිහටම එල්ල තියෙනවා. මීටර් පැනල් එක ගැන අපි කතා කරනවා. මේ විදිහට තමයි මීටර් පැනල් එක බලා ගන්න පුළුවන් වෙන්නේ. මේකේ ගොඩක් අර කැරොල් විදිහට දීලා නැහැ අපි කියනවා නම් තේරෙන විදිහට. මේක මාර ලස්සනයි. මේක ක්ලාසික් විදිහට දීලා දෙනවා. ඔයගොල්ලෝ පේන බේසික් හැබැයි ගොඩක් ලස්සනයි පිළිවෙලයි. ඒ විදිහට තමයි මේකේ ගේජ් ක්ලස්ටර් එක දීලා තින්නේ. බේසික් දේවල් ටික තියෙනවා. අනිවාර්ය දේවල් ටික තියෙනවා. මෙන්න මේ විදිහට RPM මීටර එක මේ පැත්තේ. සෙන්ට් එකේ තියෙනවා ස්පීඩෝමීටර එක. ඊට පහලින් තියෙනවා පොඩි ඩිස්ප්ලේ එකක් තියෙනවා. මේක 2012 අවුරුද්දේ vehicle එකක්. ගොඩාක් ලොකුවට තියෙන ඩිස්ප්ලේ එකක් නෙවෙයි පොඩි ඩිස්ප්ලේ එකක් තමයි බලා ගන්න පුළුවන්. මයිලේජ් එක පෙන්නනවා එතන. ඊට පස්සේ මෙතන තියෙනවා තව දෙයක්. ඔයගොල්ලන්ට එක කියන්න ඕනේ. මෙන්න මෙතන මීටර්ස් තුනක් තියෙනවා. සාමාන්‍යයෙන් ගේජස් දෙකක් තමයි ඉන්නේ. ඔක ටෙම්පරේචර් මීටර් එක සහ ඊට පස්සේ ෆියල් ගේජ් එක තමයි ඔතෙන් තියෙන්නේ ගොඩක් වෙලාවට. ඊට අමතරව මේක ඇඩිෂනලි බැටරි ලෙවල් එකක් දීලා තියෙනවා. මේක ඕෆ් රෝඩ් vehicle එකක් අපි ඇතුලේ කැලේ ඇතුලේ ගොඩක් යන්න පුළුවන් වාහනයක් එම් පාවිච්චි කරන වාහනයක් ඉතින් ඒ වගේ වාහනයක බැටරි ලෙවල් එකක් කොයි වගේද කියලා ඩ්‍රයිවර්ට හැම වෙලාවෙම දැනගන්න පුළුවන් වෙන විදිහට තමයි මේ මෙතන බැටරි ගේජ් එක දීලා තියෙන්නේ. ගොඩක් වටිනා ইনফরমේෂන් එකක් ගන්න පුළුවන් ඒකේ මොන වගේද බැටරි ලෙවල් එක තියෙන්නේ කියලා. ඒකත් ගොඩක් වටිනවා. ඒ නිසා තමයි ඒකම දීලා තියෙන්නේ. ස්ටියරින් වීල් එක ගත්තාමත් මේ vehicle එකට සූට් වෙන ඉතින් ගොඩක් ලොකු අතට අහු වෙන ස්ටියරින් වීල් එකක් තියෙනවා. ඔයගොල්ලෝ මම පොඩ්ඩක් පෙන්නන්නම් මේ කව එක ඇඩ් කළා. මෙතන මේ ග්ලොස් ෆිනිෂ් එකක් තියෙනවා. ඊට පස්සේ මේ කොටස ලෙදර්. මේ ටික ප්ලාස්ටික් වලින් තමයි කරලා තියෙන්නේ. මේකේ මල්ටි ෆන්ක්ෂනල් ස්ටියරින් වීල් එකක් තියෙනවා. නමුත් මේ පැත්තේ විතරයි මේක බලා ගන්න පුළුවන් ඉන්නේ. මේකේ ඔඩියෝ කන්ට්‍රෝල් කරන්න පුළුවන් මේ බටන් සෙට් එක පාවිච්චි කරලා. පහලින් තියෙනවා මේකේ ලිවර්ස් දෙකක් සාමාන්‍ය ජපන් කාස් වල වෙන විදිහට. මේකේ ලයිට් කන්ට්‍රෝල්, මේ පැත්තේ වයිපර් කන්ට්‍රෝල්. ඊට පස්සේ තව ලිව එකක් තියෙනවා මෙන්න මෙතන. මේක ක්‍රූස් කන්ට්‍රෝල් ඔපරේට් කරන්න තියෙන්නේ. මෙන්න මේක පාවිච්චි කරලා. මේක ඇඩැප්ටිව් ක්‍රූස් කන්ට්‍රෝල් නෙවෙයි. ක්‍රූස් කන්ට්‍රෝල් විතරයි පාවිච්චි කරලා තියෙන්නේ. අපි ওই දෙක වෙනස ඔගොල්ලන්ට කියලා තිබුණා. ඊට පස්සේ අපි එනවා මේකේ සෙන්ටර් එකට. සෙන්ට් එකට අපි එනවා. සෙන්ට් එක ගත්තාම ගොඩක් ලස්සන ප්‍රීමියම් පෙනුමක් තියෙනවා ඔයගොල්ලන්ට පේනවා ඇති. මේකේ ග්ලොස් ප්ලාස්ටික් එකක් තියෙනවා මෙන්න මේ විදිහට. ඒක ඇත්තටම ටූ ටෝන් ප්ලාස්ටික් එකක් තියෙනවා. ගොඩක් ලස්සනයි. අර ඩෝ එකේ අපි දැක්කේ කලින් ඒ වගේම සර්ෆේස් එකක් තමයි මෙතන තියෙන්නේ. මේකේ ඇත්තටම ගොඩක් ලොකු ඒරියා එකක් තියෙනවා. ඒකට දීලා වෙනම මෙතන අර සිල්ව ලයින්ස් දෙකක් ගිල දෙනවා. පහළට AC වෙන්ස් දෙකක් තියෙනවා. ක්ලොක් එකක් තියෙනවා මෙතන. වෙලා එක තියෙනවා. ක්ලොක් එකේ වෙලාව තමයි තියෙන්නේ. ඊට පස්සේ මෙතන තියෙන ඩිස්ප්ලේ එකක්. මේක ඉන්ෆෝටේන්මන්ට් සිස්ටම් එක තියෙන්නේ මෙන්න මේ කොටස තමයි බලා ගන්න. ඊට පස්සේ හසඩ් බටන් එක. ඊට පස්සේ මෙතන ඩීෆොගර්ස් ඒ වගේ දේවල් තියෙනවා. අපි පහළට යනවා. පහළ තමයි මේක තියෙන්නේ AC කන්ට්‍රෝල් කරන නොබ්ස් ටික. මේකේ අර අපි හැම එකේ දැක්කා වගේම ගොඩක් ලොකුවට අතට අහු වෙන නොබ්ස් තමයි මේකෙත් බලා ගන්න තියෙන්නේ. මෙන්න මේ දේ ටික බලා ගන්න පුළුවන්. හරි, බැටරි දාගෙන ආවනේ. රයිට්. යා අපි කතා කරගෙන හිටියේ මොනවද කතා කරේ? බැටරි දාගෙන ඉන්න ගියායි එතකන් පොඩි ඇලර්ට් එකක් තමයි. හරි, මේ ටික මේ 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 ඒරියා ගැන අපි කතා කරේ. මෙතන තියෙන ඔප්ෂන්ස් ටික ගැන අපි කතා කරා. ඊට පස්සේ මෙතන තියෙන කප් හෝල්ඩ් එකක් මේ මේක මේ මෙහෙම ගන්න පුළුවන් අතට ඒක. රයිට්. ඒකයි දන්නේ නැහැ. ආ මෙතන මේ grip එක පොඩ්ඩක් හොඳයි නේ. මේ රබර් තියෙද්දි තියෙන ඒක නිසා වෙන්නදී එහෙම දාලා තියෙන්නේ. මෙතන 4 wheel drive knob එක තියෙනවා මෙතන. මේ විදිහට බලගම ඒක H2F H4 mention කරලා තියෙනවා මෙතන. විදිහට ස්ටීල් එකක් වගේ තියෙන ලස්සනයි ඒක. මේ මේ නොබ් එකක් තියෙන මේ විදිහම තමයි මේ කව එකක් දාලා තියෙන නිසා තියෙන්නේ. මේ විදිහට මේක 5 speed automatic transmission system එකක් තමයි තියෙන්නේ. ඊට පස්සේ මෙතන තියෙන conventional hand brake එකක්. ගොඩක් හොඳට අතට අහු වෙන hand brake එකක් දාලා තියෙනවා. මෙතනත් තියෙන cup hold එකක්. මේකත් අර මේ විදිහ රබර් එකක් තමයි තියෙන්නේ. මෙතන පොඩි මේ වගේ ඒරියාක් තියෙනවා. ඊට පස්සේ මෙතන පොඩි storage area වගේක් තියෙනවා. මෙතන මේ
මොනවත් power outlet බලාගෙන නැහැ මේ වාහනේ. මොනවත් එහෙම දෙයක් තිබෙන්නේ නැහැ. ඊට පස්සේ මේකේ air bags ගැන පොඩ්ඩක් කියන්න ඕනේ. Air bags මේකේ තිබ්බ 8ක් මෙතන තියෙන curtain air bag එකේ. ඊට පස්සේ මෙතන තියෙනවා steering wheel එකේ. මෙතන තියෙනවා මේ පැත්තේ curtain එක තියෙනවා. ඊට පස්සේ පිටිපස්සේ curtains දෙකක් තියෙනවා. Armrest එක තියලා මේ විදිහට මේක මේ මේ. අපිට අවශ්‍ය වෙලාවට විතරක් පාවිච්චි කරන්න පුළුවන් armrest එක මේ driver seat එකලත් එක තියෙනවා. Driver seat එකේ sitting position ගැන පොඩ්ඩක් කියන්න ඕනේ. මේකේ මේ මං හිතුවේ අතර මීටර ගොඩක් තව උස වැඩි වෙයි කියලා. මේකේ මේ sitting position එක නමුත් අර කායකකට වඩා පොඩි ප්‍රමාණයක් තමයි මේක උස. Sitting position එක ගැන කතා කරනකොට මේක fabric seats තියෙන්නේ. Comfortable අර ලොකුවට corners වලට support කරන්නේ නැති වෙයි කියලා හිතුවා. මට එක දැක්කම මට එහෙම එකක් දැනෙන්නේ නැහැ නැගලා මේකට වාඩි වුණාම. ගොඩක් හොඳයි. ඊට පස්සේ මේ තව දෙයක් කියන්න අපිට ඕනේ. දැන් මේ මෙතන තියෙන මේ handle එකක් ඔය කොයි පැත්තේ තියෙනවා බලාගන්න. මේ වගේ off road වගේ පාවිච්චි කරන වාහනයක ගොඩක් SUVs වල මේ වගේ අපිට බලාගන්න පුළුවන්. මේ මේ වගේ තියෙන handle එකක්. ඉතින් මේක අපිට මේ වාහනේ gas එකකට පැද්දනකොට තදින් අල්ලගන්න ගොඩක් වටිනවා මේ වගේ handle එකක් තියෙන එක. ඊට පස්සේ front එකෙත් row එකේ කියලා අපි speaker එකක් තියෙනවා ටිකක් ලොකු. මෙතනක් තියෙනවා speakers. මෙන්න මෙතනක් තියෙනවා හැබැයි තියෙනවා speakers දෙකක් තියෙනවා මේකේ දෙපැත්තේ. අපි මෙන්න මේ cabin light එක ගැන කතා කරේ නෑ. අපි පිටිපස්සේ ඔයගොල්ලෝ දැක්කත් දන්නේ මේකේ exterior ගැන කතා කරද්දි තිබ්බා boot area එකෙත් මේ විදිහම light එකක් LED. මේකේ front එකෙත් මේ වගේම lights දෙකක් තියෙනවා. අපි මේක දැනට දාලා තිබ්බේ. මේ වගේ බලා ගන්න පුළුවන්. ඊට පස්සේ sun visors ගැන කතා කරනකොට මේක අර mirror එකක් එක්ක එන sun visors දීලා තිනවා දෙපැත්තෙම. vanity mirror එක අපිට manually පුළුවන් dim කරගන්න option එක දීලා තිනවා මෙන්න මේ විදිහට. ඊට පස්සේ අපි ඊට පස්සේ නේ මුලින්ම කියන්න අතර මේක ඉඩ ගැන ඉඩ ගොඩක් හොඳටම හොඳයි මිනි ගොඩක් ලොකු වාහනයක් ඔයගොල්ලන්ට පිටින් බලපුවමත් එක පේන්නේ නැති ගොඩක් හොඳ ඉඩක් තියෙන වාහනයක් ඇතුලේ ගොඩක් ලොකු වාහනයක් මේකේ මේ vision එක ගැන පොඩ්ඩක් මම කියන්නම් ඔය පැත්තෙන් කියව වගේම vision එක ගැන කතා කරද්දිත් ඔයගොල්ලන්ට ඔතන පොඩ්ඩක් මචං මගේ ෂෝල්ඩර් ඕෆ් එකක් දීලා පෙන්වන්න පුළුවන් නම් මේ මේක පේන විදිය කොහොමද කියලා නැග්ගහම ඔයගොල්ලන්ට පේන ඇති අපි අර මම අතනද කියව වගේම මේක ගොඩක් උස නැහැ උසින් ගොඩක් අඩුයි මේකේ L shape එකට වගේ තියෙන design එකක් තමයි දීලා තියෙන්නේ මෙන්න මේ විදිහට උස නැහැ නමුත් ගොඩක් දිගයි මේක වාහනේ පළලින් වැඩි wipers තුනක්ම දීලා දෙනවා මෙන්න මේ විදිහට මේක ගොඩක් දිගයි හැබැයි උසින් අඩුයි ඒක නිසා අර wipers දෙකකින් කරන්න බැරි scene එකක් තියෙන ඇත්තට ඒක නිසා තමයි මේක wipers තුනක් දීලා තියෙන්නේ මේක clear කරගන්න මෙයා ගොඩක් wide පෙනුමක් තියෙනවා wide view එකක් තියෙනවා හැබැයි ගොඩක් උසින් අඩුයි මේක අර ඇත්තට මිලිටරි වාහනයක අතුරෙන් නම් බලන feel එක පොඩ්ඩක් තියෙනවා මේක නැගලා මෙහෙම බලනකොට front එකේ වගේ දේවල් තමයි තියෙන කතා කරන්නේ ඊට පස්සේ අපි පොඩ්ඩක් ගිහිලා බලමු පිටිපස්සට පිටිපස්සේ මොන වගේ දේවල්ද තියෙන්නේ කියලා හරිද රියර් පැසෙන්ජර් කම්පාර්ට්මන්ට් එකට යන්න කලින් මම පොඩ්ඩක් පෙන්වන්නම් ඔයගොල්ලන්ට මේ මෙතන කොහමද මේක ඕපන් කරගන්න තියෙනවා මේක මෙන්න මේ විදිහට තමයි ඕපන් කරගන්න තියෙන්නේ මෙතන තියෙන හැන්ඩල් එක මේක මේ පැත්තට ඕපන් කරගන්න තියෙන්නේ මේ ඩෝ එක ඕපන් කරනවා නම් අනිවාර්යයෙන්ම මේ ඩෝ එක ඕපන් කරලා ඉන්න ඕනේ එහෙම නැතුව ඕපන් කරන්න බෑ මේක ඕපන් කරලා ඊට පස්සේ මෙතනින් අත දාලා තමයි මේක ඕපන් කරන්නේ තව දෙයක් පෙන්වන්න මේක ඕපන් කරාම කොහොමද පේන්නේ කියලා චුට්ටක් මෙතෙන්ට ඇවිල්ලා බලමු මෙන්න මෙහෙම පේන්නේ ඒක මම ඒක කැඩිලා කියලා මම හිතේ කැඩිලා නෙමෙයි ඒක හැටි දැන් මේ රයිට් ඔයගොල්ලන්ට පේනදි මෙන්න මේ විදිහට තමයි මේක පොඩි ඇන්ගල් එකක් එක පේන්නේ ඕපන් කරාම මේ පැත්තට පාත් වෙලා තියෙන්නේ රයිට් මම පොඩ්ඩක් මෙතෙන්ට නගින්න හදන්නේ රයිට් මම පිටිපස්සට ආවා පිටිපස්සේ සිටින් පොෂන් එක ගැන කතා කරනකොට අර රැන්ග්ලර් එකේ අපි දැක්කේ රැන්ග්ලර් එකේ පොඩ්ඩක් බෙන්ච් එකක වාඩි වෙලා ඉන්න වගේ ෆීල් එකක් අන්න තිබ්බේ. ගොඩක් ලොකු පළල නැහැ වාඩි වෙන කොටස. මේකෙත් එහෙම එකක් තියෙනවා. හැබැයි ඒ ෆීල් එක ඒක වෙනම සීන් එකක්. ඒක අර ඕෆ් රෝඩ් වෙහිකල්ස් වල එහෙම තමයි තියෙන්නේ. එහෙම නැත්නම් ගොඩාක් අර කම්ෆර්ටබල් බකට් සීට් දාලා එහෙම නැහැනේ. රියර් පැසෙන්ජර් ඒරියා එකේ සීට්ස් ගොඩක් වෙලාවට ඒ විදිහ තමයි තියෙන්නේ. මේකෙත් ඒ වගේ සීට් සෙට් එකක් තියෙනවා. ගොඩක් කම්ෆර්ටබල් සීට් සෙට් එක ෆැබ්‍රික් සීට්ස් තමයි තියෙන්නේ මේකෙත්. ඊට පස්සේ මේක ඩෝ එක ගැන අපි කතා කරනවා නම් මෙතන තාර හැන්ඩල් එක තියෙනවා. මේකෙන් තමයි මේක රිලීස් කරන්නේ. මෙතන තාර ග්ලොස් ප්ලාස්ටික් කොටස තියෙනවා ෆ්‍රන්ට් එකේ තියෙනවා. මෙතන බොටල් හෝල්ඩ් එක තියෙනවා. මෙතන තව ස්ටෝරේජ් ඒරියා එකක් තියෙනවා බලා ගන්න පුළුවන්. මේකේ තව දෙයක් තමයි අපි කිව්වා ෆ්‍රන්ට් එකේ හැන්ඩල් එකක් තිබ්බ අතර ගොඩක් ලේසි ඒක drive කරනකොට off road අපිට මේ වාහනේ හෙල්ලෙනකොට gas එකකට පැද්දෙනකොට අල්ලගන්න කියලා. ඉතින් ඒ නිසා rear passengers ලටත් ඒ වගේම මෙතන handles දෙකක් දීලා දෙනවා මේ seat එක පිටිපස්සේ මෙන්න මේ විතර ගොඩක් හොඳ grip එකක් එක මේක අල්ලගෙන යන්න පුළුවන්. මේක off road පාවිච්චි කරනකොට තමයි ගොඩක් වටින්නේ ඒක. මෙතන දිලා තව light එකක් මේක රිය පැසෙන්ජර්ස් වලට ඇක්සස් කරන්න පුළුවන් ගොඩක් ලේසි වෙන දේ තමයි මේක දීලා තියෙන්නේ. අපි ගා එයා බෑග්ස් තියනවා කියලා කර්න් එයා බෑග්ස් මේ දෙපැත්තට ඇවිල්ලා දෙනවා මෙතන සහ මේ පැත්තේ ඇවිල්ලා දෙනවා එයා බෑග්ස් දෙකක්. මේකේ තුන් දිනේකට යන්න පුළුවන් ෆ්ලෝ හම්ප් එකක් ලොකුවට නෑ පොඩි ෆ්ලෝ හම්ප් එකක් තියෙන තුන් දිනේකට යන්න පුළුවන් හෙඩ් රෙසස් තුනක් තියෙනවා මෙන්න මේ විදිහට බලාගන්න.
ඔයගොල්ලන්ට පේනවාද? රයිට්. ඊට පස්සේ මේකේ පිටිපස්ස ගැන කතා කරනකොට third row එකක් නැහැ මේ second row එක තියෙන්නේ. මෙන්න මෙතන තියෙන පොඩි CPL එකේ මෙන්න මේ මේ කොටස ඔයගොල්ලන්ට පේනවාද? මේ වගේ පොඩි එළිය පේනවා මෙන්න මෙතනින්. මෙතනින්ුත් අපිට මේ ඉන්න පිටිපස්ස ඉන්න කෙනෙකුට මේ මේ view එක මදි කියලා හිතන අතර මේක වැහිලා තිබ්බා නම් ඔයගොල්ලන්ට ඒක නිකන් guess කළා බලද්දි මේක මේ ඔක්කොම වැහිලා තිබ්බා නම් අතන view එකක් මදි එළිය පේන්නේ නැහැ අපිට ඒක නිසා අතරම ගොඩක් වටිනවා මේ මේ දෙපැත්තේ මේ විදිහට දීලා තියෙන නිසා මේ ඉන්න passengers පොඩක් පිටිපස්ස බලන්න පුළුවන් හැකියාව තියෙනවා යකින් right ඔන ඔයගේ දේවල් තමයි තියෙන්නේ මේකේ රිය passenger area එක ගැන කතා කරද්දි right මම හිතන්නේ අපි ගොඩක් දේවල් කතා කරාද වාහනේ ගැන එහෙනම් දැන් යන්න වෙලාව ඇවිල්ලා තියෙනවා Right, ini angga. Ada tapi gilir nih, sama last weekend. Ada katakan FJ Cruiser ya, karena orang agak lama idea kak tiang nang off road padinda, wahana ganda. Gada kondo option nih katanya apa dia lagi nih. Ganda idea kak tiba ada ganda, baru tiye deh kalau pertanyaan tiang nang baru. Nenek ganda sih, atur. Mereka gada limited vehicle ya, tapi katakan orang dia agak lama nih kak teri nanti atur. Mereka wahana, me wahana, langka gada adu entah apa lagi ganda. Tiang nih deh kita sama apa mulai dari mereka special vehicle ya kak kela. I think ini angga. Ada tapi gilir nang laban saat itu tiang tawat wahana keragian agak lama hamil nih. Oh, ada tapi yang pertama last weekend ya, untuk kalian pak channel kita subscribe ke Nathan Tama subscribe kalau dia kan istirahat atau mewah vehicle suatu tapi kurang gini balap itu ya, itu pasti itu mantap channel kita like kan, comment kan, share kan, mereka makan ini ada tapi ini TikTok, Facebook, Instagram, mereka mau kalau gila follow kan, untuk kalian pak kurang dewal di naik itu balan, enak ada tapi gila enak, lapor saat itu tawat vehicle like kerangin kan, kalau subuh saat itu kita berada di rumah happy, toast free.